අයිබෝන් මධ්‍යහන 12 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයත් සමගින් මම චානුක පෙරේරා ප්‍රථමයෙන් සිරස්තල. ඉදිරි පැය කීපය තුලත් දිවයිනේ ප්‍රදේශ රසකට අධික වැසී දිස්ත්‍රික්ක පහක ප්‍රදේශ කිහිපයකට නායාමයේ අනතුරු ඇඟවේ. ආපදාවට පත්වත් බුදා ගැනීම සඳහා යුදහා නාවික හමුදාව සීරුවෙන් ගල්හා මාතර නිවාස 8000කට විදුලිය විසන්ධි කෙරේ. එක්සත් ජාතික පෙරමුණේ පාර්ලිමේන්තු කණ්ඩායම තීරණාත්මක රැස්වීමක. පක්ෂ නැතු සියලු දෙනා රටගොඩ නැගීම සඳහා තමා සමග එක්වන්නේයි එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා ඉල්ලා සිටිනවා. අමාත්‍යවරයා ප්‍රවෘත්ති නිවේදනයක් නිකුත් කරමින් මෙම ඉල්ලීම කළා. එක්සත් ජාතික පක්ෂයේ ජ්‍යෙෂ්ඨ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු සඳහන් කළේ අද පස්වරු දෙකට පාර්ලිමේන්තුවේ කමිටු ශාලා අංක දෙකෙහිදී මෙම රැස්වීම පැවැත්වෙන බවයි. එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන එම හමුවේදී ඉදිරි ජනාධිපතිවරණය සඳහා එක්සත් ජාතික පෙරමුණ ඉදිරිපත් කරන ජනාධිපති අපේක්ෂකයා සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා කිරීමට නියමිතව ඇති බව සඳහන්. මෙම විශේෂ රැස්වීම සඳහා එක්සත් ජාතික පෙරමුණ නියෝජනය කරන සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට සහ පක්ෂ නායකින්ට කැඳවීම කර තිබෙනවා. එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා සිය නිවේදනයෙන් පෙන්වා දෙන්නේ මතවාදය අනුව සාකච්ඡා කොට විසඳාගත හැකි කරුණු මිස වෙන්වීමට ඒවා සාධක නොවන බවයි. එබැවින් පක්ෂයෙන් ඈත්ව සිටින සියලු පළාත් සභා සහ පළාත් පාලන ආයතන මන්ත්‍රීවරුන්ටද පක්ෂ නියෝජිතයින් ඇතුළු සියලු ක්‍රියාකාරීන්ටද පක්ෂය හා ජනතාව ජයග්‍රහණය කිරීම සඳහා තමා සමග අත්වැල් බැඳගන්නා ලෙසද මෙම නිවේදනයෙන් දක්වා තිබෙනවා. තවද එක්සත් ජාතික පක්ෂ හිටපු මහලේ කම්ති සත්නායක මැතිතුමාටද පක්ෂයේ අභිමානය තහවුරු කරමින් තමා සමග එක්වන ලෙසද අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා නිකුත් කළ නිවේදනයේ සඳහන්. ඊයේ සිට මේ දක්වා දිවයිනේ ප්‍රදේශ කිහිපයකට වර්ෂාව ඇදහැලමින් පවතිනවා. මේ හේතුවෙන් කොළඹ නගරය මෙන්ම දිවයිනේ ප්‍රදේශ ගණනාවක ජනතාව දැඩි දුෂ්කරතාවන්ට මුහුණ දී සිටිනවා. පවතින කාලගුණ තත්ත්වය පිළිබඳව වැඩිදුර තොරතුරු දැන ගැනීමට අප දැන් සම්බන්ධ වනවා තෙවන මහලේ සිටින කවි වික්‍රමසිංහ සහ සම්පත් ධර්මප්‍රිය සමගින්. අයිබෝන්, සම්පත්, අපි මේට ටික මොහොතකට පෙරත් දැනුවත් කරා ජනතාව මේ ඉදිරි කාලගුණ තත්ත්වය පිළිබඳව. අප දැන් සෝදානන්නේ ඔබව ඉදිරි කාලගුණ තත්ත්වය පිළිබඳව දැනුවත් කරන්නට. මේ වන විට ඊයේ පැවති වර්ෂාව මේ වනටත් ඒ විදිහටම පැවැත්වෙනවා. මේරු විට කවි අපිට වාර්තා කරන දිවයිනේ ප්‍රදේශ රැස්කිරීම වැස්සයිද තත්ත්වය විශේෂයෙන්ම දකුණු පළාත් ආශ්‍රිත ප්‍රදේශයේ කාලු නිසා දෙපාර්තමේන්තුව පවසා තිබෙන්නේ අද දිනේ මිලිමීටර් 200ක් මුව වර්ෂාවක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කියලා. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරනවා නම් බස්නාහිර පළාත, ඒ වගේම දකුණු පළාත, සබරගමු පළාත, මධ්‍යම පළාත, ඒ ප්‍රදේශවලින් තමයි මේ තද වැස්ස සහිත කාලු තත්ත්වය අපේක්ෂා කරන්න පුළුවන්කම තියෙන්නේ. මේ වෙනුවට අපට වාර්තා වන විදිහට බස්නාහිර සහ දකුණු පළාතෙන් තමයි මේ තද වැස්ස සහිත කාලු තත්ත්වය අපට වාර්තා වන්නේ. විශේෂයෙන්ම සඳහන් කරනවා නම් මේ පවතින වර්ෂාවත් එක්ක ප්‍රධාන ගංගා තුනක ජල මට්ටම් මේ වෙනුවට ඉහළ යමින් පවතිනවා. ඒ තමයි කළු ගඟ, ඒ වගේම ගින් ගඟ සහ නිල්වලා ගඟ. කළුගඟේ ජල මට්ටම කවි මේ වන විට මිල්ලකන්ද ප්‍රදේශයෙන් යම් වැඩිවීමක් තිබෙනවා. ඒ වගේම සඳහන් කරනවා නම් ගින්ගඟේ ජල මට්ටම බද්දේගම ප්‍රදේශයෙන් වැඩිවීමේ නැති බව තමයි වාරි මාර්ග දෙපාර්තමේන්තුව අප සමග කියා සිටියේ. විශේෂයෙන් මේ පවතින වර්ෂාවත් එක්ක කොළඹ මාර්ග රැස්ක දැඩි රථවාහන සදබදයක් පවතිනවා. මේ නිසා යම්කිසි ජල මට්ටම හින්දා වතුර බැස නොයාම නිසා මේ විට යම් මාර්ග අවිරතාවක් තිබෙන බව තමයි අප වාර්තාකරුවන් සඳහන් කර සිටියේ. විශේෂම සඳහන් කරනවා අද පෙරවරු 8:30න් අවසන් වූ පැය 24ක කාලය තුළ වැඩිම වර්ෂාපතනය වාර්තා වන්නේ කටුනායක ප්‍රදේශයෙන්. කටුනායක ප්‍රදේශයේ මිලිමීටර් 272.3ක වර්ෂාපතනයක් ලැබී තිබෙනවා. මීට අමතරව ප්‍රදේශ රැස්කරන මිලිමීටර් 100ක්ම වූ වැසි ඇදහැලි ඇති බව තමයි කාලුද දෙපාර්තමේන්තුව සඳහන් කළේ. අප දැන් සූදානම් කාලුද දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය අධ්‍යක්ෂ මෙරිල් මෙන්ඩිස් මහතා සම්බන්ධ කරගන්න ඉදිරි කාලුරු තත්ත්වය සම්බන්ධයෙන් දැන ගැනීමට. දිවයිනේ දැනට පවතින වැසි සහිත කාලගුණ තත්ත්වය 25 වෙනිදා රාත්‍රී කාලපවන දක්වා නිකන් අපි බලාපොරොත්තු වෙනවා.
මෙවැනිටත් දිවයිනේ බොහෝ ප්‍රදේශ විශේෂයෙන් ගත්තොත් දිවයිනේ නිර්තිතික කොටසේ බස්නාහිර සබරගමුව මධ්‍යම දකුණු පළාත්වලට වැසි ලැබීමෙන් පවතිනවා. සමහර ස්ථානවල මෙවැනිට මිලිමීටර් 201ක්ම වැසි ලැබිලා තියෙනවා. මේ තත්ත්වය අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් හෙට දිනේ 25 වෙනි දිනේ රාත්‍රී කාල දක්වා පවතී කියලා. ඊට අමතරව දිවයිනේ නිර්තිතික කොටස අමතරව දිවයිනේ ඉතුරු අනෙකුත් පළාත්වල විශේෂයෙන් ගත්තොත් වයඹ උතුරු උතුරු මැද සහ නැගෙනහිර පළාත්වලත් විශේෂයෙන් සවස් කාලයේදී ගිගුරුන් සතු වැසි ඇතිවීමේ හැකියාව තියෙනවා. ඒක මතක් කරන්න මේ ගිගුරුන් සතු වැසි සමග තරමක ප්‍රබල අකුණු ඇති වෙන්න පුළුවන්. මේ නිසා අකුණු මගින් සිදු හැකි අනතුරු අවම කර ගැනීම සඳහා අවශ්‍ය පියවර ගන්නාලා අපි ජනතාවගෙන් කාරණිකව ඉල්ලා සිටිනවා. ඒ සමග විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ වෙනකොට දිගින් පසුගිය දින කීපේ පුරාම දිගටම විශේෂයෙන් දිවයිනේ ප්‍රධාන ගංගා ආශ්‍රිතව සහ කඳුකර ප්‍රදේශ ආශ්‍රිතව වර්ෂාපතනයක් ලැබුණා. මේ නිසා විශේෂයෙන් නායෑම් ඇතිවේ අනතුරු හඟවා තියෙන ප්‍රදේශවල සහ ගංගා නිම්න ආශ්‍රිත ජීවත් වන ජනතාව විශේෂ අවධානයකින් ඉදිරි දින කීපෙත් කටයුතු කරන්න කියලා අපි ඉල්ලා සිටින්න කැමතියි. විශේෂයෙන් දිවයිනේ උතුරු උතුරු මැද නැගෙනහිර සහ ඌව වගේ පළාත්වලත් ඒ වගේ වයඹ පළාත්වල සමහර කොටස්වලත් තවස් කාලයේදී ගිගුරුන් සතු වැසි වැතිවීමේ හැකියාව අද දිනෙදිත් පවතිනවා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ ගිගුරුන් සතු වැසි පවතින අවස්ථාවලදී තරමක ප්‍රබල අකුණු ඇති වෙන්න පුළුවන්. මේ නිසා විශේෂයෙන් අකුණු පවතින අවස්ථාවලදී එළි මහණේ ගැවසීම, විද්‍යුත් උපකරණ භාවිතය, රූපවාහිනී නැරඹීම, දුරකථන භාවිතය වගේ කටයුතු වලින් හැකියාවක් වළකින්න කියන එක අපි ජනතාවට උපදෙස් දෙන්න කැමතියි. ඒත් සමගම සමහර අවස්ථාවල තරමක තද සුළං ඇතිවීමේ හැකියාව තියෙන මේ ගිගුරුන් සතු වැසිත් එක්ක ඒ නිසා විශේෂයෙන් ඔය ගස් සතු කඩා වැටීම සමහර විට අස්ථාවර සෙවිලි තහඩු වීම ඉවත් වෙන්න පුළුවන්. මේ නිසා ඒ සම්බන්ධව අවධානයෙන් කටයුතු කරන්න කියන අපි ලක්ෂින්ද කැමතියි. ඔව්. අප මේ කතා කරන මොහොත විතර මොහොත වන විටත් කොළඹ ප්‍රදේශයේ වැසි ඇදහැලමින් පවතින ආකාරය තමයි ඔබට මේ පිටුපසින් දිස් වෙන්නේ. විශේෂයෙන්ම සඳහන් කරනවා අප මීට පෙර සඳහන් කළා මේ පවතින වර්ෂාවත් එක්ක ප්‍රධාන ගංගා තුනක ජල මට්ටම ඉහළ යන බව. ඉතින් මේ පිළිබඳව වැඩිදුර තොරතුරු දැනගැනීම සඳහා අප මේ මොහොතේ සම්බන්ධ කරගන්නවා වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ ජල විද්‍යාංශයේ අධ්‍යක්ෂ මාලා අලවතුගොඩ මහත්මිය. ගින්ගඟ සහ කළුගඟ කියන ගංගාවල් වල ජල මට්ටම ඉහළ යමින් තියෙනවා. ගින්ගඟ, තවලම සහ බද්දගම ප්‍රදේශවලින් තවදුරටත් ජල මට්ටම ඉහළ යමින් තියෙනවා. ඒ වගේම නිල්වලාගඟ, පානදුගම කියන ප්‍රදේශයේ මේ වෙනකොට සුළුගඟ වතුර තත්ත්වයක තියෙන්නේ. ඒ අනුව නිල්වලාගඟ ධාරා ප්‍රදේශයේ මාතර, කඩවත්සතර, තිහකොඩ, මාලිම්බඩ, කඹුරු පිටිය, අත්තුරලිය, අකුරැස්ස, පිටබැද්දර කියන ප්‍රාදේශ ලේකම් කොට්ටාශවල පහත් බිම්වල විසෙන ජනතාව දැඩි විමසිල්ලෙන් ඉන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ගින්ගඟ ධාරා ප්‍රදේශයේ බද්දගම, බෝපෙපෝද්දල, වැලිවිටිය, දිවිතුර, නාගොඩ, නියාගම, තවලම, නෙළුව කියන ප්‍රාදේශ ලේකම් කොට්ටාශවල පහත් බිම්වල සිටින ජනතාව දැඩි අවධානයෙන් ඉන්නේ කියලා අපි ඉල්ලා සිටිනවා. ඔව්, අපි මේ පවතින වැසි තත්ත්වය පිළිබඳව තමයි ඔබව දැනුවත් කරන්නේ. විශේෂයෙන්ම අද පෙරවරු 10ට පමණ ජාතික ගොඩනැගිලි පරිදි රතු අඳුරැඟීමක් නිකුත් කරා. විශේෂයෙන් මේ රතු අඳුරැඟීම නිකුත් කරේ කළුතර සහ ගාල්ල දිස්ත්‍රික්කවලට. කළුතර දිස්ත්‍රික්කයේ විශේෂම සඳහන් කරනවා නම් බුලත්සිංහල ප්‍රදේශයේ, වගේම පාලින්ද නුවර, බදුරලිය, ඒ මතුගම, අගලවත් ඒ ප්‍රදේශවල තමයි නිකුත් කරලා තියෙන්නේ. විශේෂයෙන් තද වර්ෂාවක් පවතිනවා නම් නායාම් ලක්ෂණ පවතින මේ ප්‍රදේශවලින් ආරක්ෂිත ස්ථාන වෙත ඉවත් වන ලෙසට තමයි ඒ නිවේදනයෙන් සඳහන් කරේ. ඒ වගේම ගාල්ල දිස්ත්‍රික්කයේ සඳහන් කළා. ඔව්, අප දැන් සූදානම් ගාල්ල සහ මාතර ප්‍රදේශයේ තත්ත්වය පිළිබඳ සුවවැලීමට. කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තු දත්තවලට අනුව ගෙවුණු පැය 24 තුළ ගාල්ල වඳුරඹ ප්‍රදේශයට මිලිමීටර 175ක්, ගාල්ල හියාරේ ප්‍රදේශයට මිලිමීටර 172ක වර්ෂාපතනයක් ලැබී තිබෙනවා. මේ හේතුවෙන් ගින්ගඟේ ජලමට්ටම අද උදෑසන 6:30 පමණ වන විට බද්දේගම, ඉඳිගස්කැටිය ජලමාපකයේ සටහන් වූයේ මීටර 4.5 බිංදුවක් ලෙසයි. ඊයේ දිනේ පුරා ගින්ගඟේ ඉහළ පෝෂිත ප්‍රදේශවලට ඇදහැළුණු අධික වර්ෂාව හේතුවෙන් බද්දේගම ප්‍රදේශයෙන් ගින්ගඟ පිටාර ගලමින් පවතිනවා. මේ වන විට බද්දේගම ගාල්ල මාර්ගයේ ගණේගම ප්‍රදේශයත්, ඒ වගේම බද්දගම නාගොඩ මාර්ගයත්, ඒ වගේම බද්දගම අගලිය මාර්ගයත් රථවාහන ගමනාගමනයට නොහැකි ලෙස බාධා මතුවලා තියෙනවා. සම්පූර්ණයෙන්ම රථවාහන ගමනාගමනය ඇන හිටලා තියෙනවා මේ මාර්ගවල. බද්දගම ගාල්ල මාර්ගය, බද්දගම නාගොඩ මාර්ගය හා බද්දගම අගලිය මාර්ග ජලයෙන් යට වී තිබුණේ මෙලෙසින්. බද්දගම වැලිවිටිය දිවතුර, ගාල්ල බද්දගම මාර්ගය, ගාල්ල වක්වැල්ල, ගාල්ල මාපලගම, වඳුරඹ, යක්කලමුල්ල මාර්ග ස්ථාන කිහිපයකින් ජලයෙන් යට වුණා. පවතින අධික වැසි හේතුවෙන් ගාල්ල දිස්ත්‍රික්කයේ පවුල් 1386 පුද්ගලයන් 5000කට අධික පිරිසක් පීඩාවට පත්ව ඇතැයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය ප්‍රකාශ කළා. පවතින අධික වර්ෂාවත් සමග ගාල්ල හා මාතර දිස්ත්‍රික්කවල විදුලි පාරිභෝගිකයින් 8000කගේ විදුලි බලය විසන්ධි කර තිබෙනවා. විදුලි බල අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහතා පැවසුවේ ආරක්ෂක හේතුන් මත මෙම පියවර ගත් බවයි. ගාල්ල
දිස්ත්‍රික්කයේ විදුලි පාරිභෝගිකයින් දහසකගේද මාතර දිස්ත්‍රික්කයේ විදුලි පාරිභෝගිකයින් හත් දහසකගේද විදුලි බලය විසන්ධි කර ඇතැයි ඔහු පැවසුවා. මේ අතර නිල්බලා කළු සහගින් ගංගාවල ජලමට්ටම් තවදුරටත් ඉහළ යමින් ඇතැයි වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසනවා. එම දෙපාර්තමේන්තුවේ ජලවිද්‍යා ඒකකයේ අධ්‍යක්ෂ මාලා අලවතුගොඩ මහත්මිය සඳහන් කළේ ගංගා දෙපස ජනතාව ඒ පිළිබඳව විමසිලිමත් විය යුතු බවයි. කළුතර දිස්ත්‍රික්කයේද ප්‍රදේශ ගණනාවක් මේ වන විට ජලයෙන් යට වී තිබෙනවා. කළුතර දිස්ත්‍රික්කයේ පුරාවට මේ දිනවල ඇදහැලුණු වර්ෂාව නිසා ප්‍රදේශ කීපයක් පිටාර ජලයෙන් යට වී තියෙනවා. මා මේ වෙනකොට සිටින්නේ බුලස්සිංහල පරගොඩ කියන ප්‍රදේශයේ. කුකුලේකක පිටාර ගැලීම නිසා මෙම ප්‍රදේශය ජලයෙන් යට වී තියෙනවා. ඇටඹගස් හන්දිය සහ දඹල කියන ප්‍රදේශය තමයි ගංගොත්තරෙන් යට වෙලා තියෙන්නේ. මේ වන විට කුකුලේකක ජලාශයේ වාහන දොරටු එකක් ඇර තිබෙනවා. එමගින් තප්පරයට ගණාඩි 80ක ප්‍රමාණයක් නිකුත් කරනවා. කෙසේ වෙතත් ප්‍රදේශවාසීන් පවසන අන්දමට නම් ගං වතුර වැඩිවීමේ තත්ත්වයක් තමයි තියෙන්නේ. කළුතර දිස්ත්‍රික්කයේ සෙසුර ප්‍රදේශවල කළු ගඟ පිටාර ගැලීම නිසා පහත් බිම් රාශියක් මේ වන විට ගං වතුරෙන් යට වී තියෙනවා. මේ වන විට මා සිටින ප්‍රදේශයේ කාලගුණ තත්ත්වය යම් තාක් හොඳ අතට හැරී තිබෙනවා. නමුත් අපිට කියන්න බෑ කාලගුණය කෙසේ වෙනස් වෙයිද කියලා. කෙසේ වෙතත් මෙම ප්‍රදේශයේ ප්‍රදේශවාසීන් ඔරු ආධාරයෙන් තමයි මේ වනකොට තමන්ගේ ගමනාගමන කටයුතු සිදු කර තියෙන්නේ. මම බෝධිත උබේසිරි නිවුස් ෆස්ට් වෙනුවෙන් බුලස්සිංහල පරගොඩ සිට. මේ අතර පවතින අධික වැසි සහිත දිස්ත්‍රික්ක පහක ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ කිහිපයක් සඳහා පැනවූ නායම් අනතුරු ඇඟවීම් නිවේදන තවදුරටත් ක්‍රියාත්මකයි. ජාතික ගොඩනැගිලි පරිශ්‍රණ සංවිධානයේ නායම් අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ භූවිද්‍යාඥ වසන්ත සේනාධීර මහතා සඳහන් කළේ ගාල්ල, මාතර, කළුතර, රත්නපුර සහ කෑගල දිස්ත්‍රික්කවල ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ කිහිපයක් සඳහා එම අනතුරු ඇඟවීම් නිවේදන නිකුත් කළ බවයි. පවතින අධික වර්ෂාවත් සමග කොළඹ මාර්ග රැසක් මේ වන විට ජලයෙන් යට වී තිබෙනවා. කොළඹ ආමර බාබර් හන්දිය ප්‍රදේශය, කොටහෙන ජින්දු පිටිය හන්දිය, බ්ලූ මැන්ඩල්, ජෝර්ජ් ආර් ද සිල්වා හන්දිය, ජේතවත්ත පාර ප්‍රදේශය, බේස්ලයින් පාර, රොබර්ට් ගුණවර්ධන හන්දිය සහ දෙමතගොඩ අලිදෙන්නා පන්සල අසර මාර්ගයේ ජලයෙන් යට වී තිබුණා. පවතින අධික වර්ෂාවත් සමග දක්ෂිණ අධිවේගී මාර්ගයේ වැලිපැන්න පිවිසුමෙන් පිටත මාර්ගය මෙවර විට ජලයෙන් යට වී තිබෙනවා. මේ හේතුවෙන් වාහනවලට අධිවේගී මාර්ගයට පිවිසීමට නොහැකි තත්ත්වයක් උද්ගතව ඇතැයි මාර්ග සංවර්ධන අධිකාරිය ප්‍රකාශ කළා. පවතින අධික වර්ෂාවත් සමග අධිවේගී මාර්ගයේ ධාවන වේගය පැයට කිලෝමීටර 60 දක්වා අඩු කරන්නයිද මාර්ග සංවර්ධන අධිකාරිය රියදුරන්ට දැනුම් දෙනවා. අධික වැසි සහිත කාලගුණ තත්ත්වයේ හේතුවෙන් විතරපත් ජනතාවට කඩිනමින් සහන සැලසීමට අවශ්‍ය සියලු පීවර ගන්නා ලෙස ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අදාළ අංශවලට උපදෙස් ලබා දී තිබෙනවා. දිවෙන්ට බලපෑති අයහපත් කාලගුණ තත්ත්වය සහ එමගින් පීඩාවටපත් ජනතාවට සහන සැලසීමේ වැඩපිළිවෙල පිළිබඳව අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී ජනාධිපතිතුමා මේ උපදෙස් ලබා දී තිබෙනවා. එම සහන කටයුතු සඳහා ත්‍රිවිධ හමුදාවේ සහාය ලබා ගන්නා ලෙසත් නායම් අවදානම් පවතින ප්‍රදේශවල ජනතාව ඉවත් කිරීමේ කටයුතු ත්‍රිවිධ හමුදාවේ සහාය ඇතිව කඩිනමින් සිදු කරන ලෙස ජනාධිපතිතුමා මෙහිදී උපදෙස් ලබා දී තිබෙනවා. එමෙන්ම පීඩාවටපත් ජනතාවට අවශ්‍ය සහන වැඩපිළිවෙලේදී ප්‍රතිපාදන ගැටලුවක් කර නොගන්නා ලෙස උපදෙස් දුන් ජනාධිපතිතුමා ඒ සඳහා මුදල් අමාත්‍යාංශයෙන් ඉල්ලීම් කරන ලෙසත් තබා මැදිහත් වී එම මුදල් ලබා දීමට කටයුතු කරන බවත් ප්‍රකාශ කර තිබෙනවා. ඒ වගේම ඉදිරි මාස දෙකක කාලය තුළ අධික වැසි තත්ත්වය දිගින් දිගටම ඇති විය හැකි බව මේදී සඳහන් කර තිබෙනවා. ඒ අනුව පූර්ව සූදානමක් ඇතිව එම තත්ත්වයන්ට මුහුණ දීම සඳහා අදාළ අමාත්‍යාංශවල සහ සියලු අංශවල සම්බන්ධීකරණයෙන් සැලසුම් සහගතව කටයුතු කිරීමේ වැදගත්කමද ජනාධිපතිතුමා මෙහිදී පැහැදිලි කර තිබෙනවා. ඒ පිළිබඳ යළිත් සඳහන් කරනවා නම් අධික වැසි සහිත කාලගුණ තත්ත්වයේ හේතුවෙන් පිවතරපත් ජනතාවට කඩිනමින් සහන සැලසීමට අවශ්‍ය සියලු පියවර ගන්නා ලෙස ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අදාළ අංශවලට උපදෙස් ලබා දී තිබෙනවා. දිවයින්ට බලපෑති අයහපත් කාලගුණික තත්ත්වය සහ එමගින් පීඩාවටපත් ජනතාවට සහන සැලසීමේ වැඩපිළිවෙල පිළිබඳව අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවදී ජනාධිපතිතුමා මේ උපදෙස් ලබා දී තිබෙනවා. සහන කටයුතු සඳහා ත්‍රිවිධ හමුදාවේ සහාය ලබා ගන්නා ලෙසත් නායාමයේ අවදානම් පවතින ප්‍රදේශවල ජනතාව ඉවත් කිරීමේ කටයුතු ත්‍රිවිධ හමුදාවේ සහාය ඇතිව කඩිනමින් කරන ලෙසත් ජනාධිපතිතුමා මෙහිදී උපදෙස් ලබා දී තිබෙනවා. ඒ වගේම එළමෙන ජනාධිපතිවරණ සමයේදී බාධාවකින් තොරව එම හදිසි ආපදා තත්ත්වයන් කළමනාකරණය කර ගැනීම සහ ජනතාවගේ සහන වැඩපිළිවෙල විධිමත් කර ගැනීම අවශ්‍යතාවයද ජනාධිපතිතුමා මේ සාකච්ඡාවේදී පෙන්වා දී තිබෙනවා. පසුගිය දින කීපය පුරා ඇදහැලුණු අධික වර්ෂාව හේතුවෙන් ගාල්ල, මාතර සහ කොළඹ දිස්ත්‍රික්කවල පුද්ගලයින්
හයදහසක වැඩි පිරිසක් ආපදාවට ලක්ව ඇති අතර ඔවුන් වෙනුවෙන් ගෙන යන සහන වැඩපිළිවෙල මේදී සමාලෝචනය ලක් කර තිබෙනවා. අපදා කළමනාකරණ අමාත්‍යාංශයේ මෙහිදී පෙන්වා දී තිබෙන්නේ නියන් තත්ත්වයේ හේතුවෙන් දිස්ත්‍රික්ක 15ක පමණ ජනතාව පානීය ජලය බෙදා දීමේ කටයුතු අමාත්‍යාංශයේ විසින් ක්‍රියාවට නංවා තිබූ බවයි එම කටයුතු අඛණ්ඩව ක්‍රියාත්මක කරන බවත් මේ සාකච්ඡාවේදී අපදා කළමනාකරණ මධ්‍යස්ථානය පෙන්වා දී තිබෙනවා. දැන් අප සූදානම් මේ නායයන් තත්ත්වය පිළිබඳව සොයා බලන්න. ඇදහිලින අධික වර්ෂාවත් සමග මෙම නිවස අතර ඊයේ පස්වරුවේ පස්කන්ද කඩා වැඩේ තිබුණා. ඉන් තුවල් ලැබූ අටහැවිරිදි සිසුවිය මේ වන විට ගල්ල කරාපිටිය රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලබනවා. අප වාර්තාකරු පැවසුවේ සිද්ධිය සිදු වූ අවස්ථාවේ නිවසේ තවත් 3 දෙනෙකු සිට ඇති අතර ඔවුන් නිවසින් පිටතර පැන දිවි පෙරාගෙන ඇති බවයි. මේ අතර ගල්ල ඉමදුව ප්‍රදේශයේ තවත් නිවසක් මතට ඊයේ පෙරවරුවේ පස්කන්දක් කඩා වැටීමෙන් බරපතල ලෙස හානි සිදුව තිබෙනවා. ඔව් විශේෂයෙන්ම කවි සඳහන් කරන්න ඕනේ අප දැන් ඔබ දැනුවත් කරා මේ පවතින කාලවුරු තත්ත්වය පිළිබඳව. ඉතින් ඉදිරි 24 කාලය තුලත් අද වැසි සහිත කාලවුරු තත්ත්වයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අද රාත්‍රී කාලයේ නායයා මන්තුරැඟීම් නිකුත් කර තිබෙනවා. ගංගාවල ජල මට්ටම් වැඩිවීම පිළිබඳ අඳුරැඟීම් නිකුත් කර තිබෙනවා. මේ පිළිබඳව ජනතාව විශේෂයෙන් සැලකිලිමත් විය යුතුයි. මේ සියලු තොරතුරු පිළිබඳව ඔබ දැනුවත් කරන්න නිවුස් පර්ස් අප සූදානමින් සිටිනවා. රැඳී සිටින නිවුස් පර්ස් සමගින් සියලු තොරතුරු පිළිබඳව ඔබ දැනුවත් කරන්න. ස්තුති සම්පත් කවි ඔබ දෙපළටම තොරතුරු ගෙනාවාට. ශ්‍රී ලංකා ත්‍රිවිධ හමුදාව දින ගණනාවක් පුරා ක්‍රියාත්මක කළ දියකාව යුදභ්‍යාසයේ අවසාන අදියර ඊයේ ත්‍රිකුණාමලයේ කුච්චවෙලි ප්‍රදේශයේදී පැවැත්තුණා. ඒ ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි අද්මිරාල් රවීන්ද්‍ර විජයගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් දියකාව යුදභ්‍යාසය සඳහා රටවල් 12ක ආරක්ෂක අංශ සමාජිකයින් එක්ව සිටිනවා. දිවයිනේ ස්ථාන කිහිපයකදී විවිධාකාර ක්‍රියාකාරකම්වල නිරත වෙමින් මෙම අභ්‍යාසය පසුගිය දින ගණනාවක් පුරා පැවැතුණා. ඊයේ ත්‍රිකුණාමලයේ කුච්චවෙලි ප්‍රදේශයේදී පැවති එහි සමාප්ති උළෙලට යුද හමුදාපති ලොතරන් ජෙනරාල් ශවේන්ද්‍රද සිල්වා මහතාද එක් වුණා. අපි මේ පැවැත්වේ 10 වන වතාවටයි මේ දියකාව අභ්‍යාසය. මෙතෙක් ශ්‍රී ලංකා යුද හමුදා විසින් කරන ලද මේ අභ්‍යාසයට විදේශ නිලධාරී සිසු නිලයන් සහභාගී විශාලම ප්‍රමාණයේ සහභාගී වුණ මේ වසරේ. ඔබ මාධ්‍යවේදීන් විසින් විශාල සහයෝගයක් ලබා දුන්නා, විශාල ප්‍රචාරයක් ලබා දුන්නා. ඒ මගින් මා හිතන්නේ ශ්‍රී ලංකාවාසී ජනතාවට විශාල මේ අභ්‍යාසය පිළිබඳ හොඳ දැනුමකුත් ලැබුණා. Then Crime Watch. හංවැල්ල ආටිගල පන්සල පාරේපාලු නිවසක තිබී පුත්කල මල සිරුරක් සොයාගෙන තිබෙනවා. පොලිසිය සඳහන් කළේ කුමල් කර්මාන්තයට යොදාගත් පාලු නිවසක් තුළින් මේ මල සිරුර සොයාගෙන ඇති බව. දවස් 5ක් පමණ ප්‍රමාණයක් මේ මල සිරුර නිවස තුළ තිබී ඇති බවට පොලිසිය සැකපල කරනවා. මියගිය පුත්කලයාගේ අනන්‍යතාවය මෙතෙක් හෙළි වී නැහැ. ඔහු වයස අවුරුදු 55 60 අතර පුද්ගලයෙකු බවට සැක කරනවා. වැඩිදුර පරීක්ෂණ හංවැල්ල පොලිසිය විසින් සිදු කරනු ලබනවා. ජීවිත හා දේපළ රැසකට හානි කරමින් මහකුඹු කඩවල කොහොමගස්සව ප්‍රදේශයේ සැරිසරු වනාලියා ඊයේ අල්ලා තිබෙනවා. ඒ උතුරුමැද පළාත වනජීවි නිලධාරීන් විසින්. පසුගිය දිනවල ගම්මාන රැසක මේ වනාලියා දේපළ හා ජීවිත හානි සිදු කර තිබුණා. අලියා හොරෝපතාන අලිරඳු මධ්‍යස්ථානයේ වෙතට රැගෙන යාමට සැලසුම් කර තිබෙනවා. කලාපව ජාතික වනෝද්‍යානයේද මායිම් වැති ඕලම්බෑව ගම්මානය වනාලේ තර්ජනයට මුහුණ දී සිටිනවා. ගම්වාසීන් සඳහන් කළේ විදුලි වැට අක්‍රීය වීම හේතුවෙන් මේ වන අලීන් ගම්බදින බවයි. ඊයේ දිනේ කිරිගවයින් 5 දෙනෙකු වනාලි පහර දීමෙන් මියගොස් තිබෙනවා. අලි වැට තියෙනවා. ඉතින් ඒ කට්ටිය සතියක් දෙක සැරකෙලා බලනවා. අලියට කරන්ට් එක මැද ප්‍රශ්න තමයි තියෙන්නේ. අනික මේ අලි ගම්බදින එකම හේතුව තමයි මේ සපාර් කේස් එක වාහන අලිය ළඟටම ලං කරලා ගුවන් මොකද ඒ කට්ටිය යනවා. අලි ටික ගමට එනවා හය වෙනවා. ඕක තමයි සපාර් නවත්තලා මේ අලින්ට කතා කරනට යන තත්ත්වෙට පරි දැන් කවදාකවත් උන් යන්නේ. යන්න තියෙන හේතුව මේ අලින්ට වාහන ළඟලා මුරු වෙලා දැන් මිනිසුත් එකම ගැටෙනවා. ඕක තමයි එකම ප්‍රශ්නේ. පාකිස්තාන තරඟ සංචාරයේ සඳහා සහභාගී වන ශ්‍රී ලංකා එක්දින විසයවිස කණ්ඩායම අද දිවයිනෙන් පිටත්ව ගියා. ඒ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේදී ආගමික වතාවත්වල යෙදීමෙන් අනතුරුයි. ශ්‍රී ලංකා පාකිස්තාන එක්දින ක්‍රිකට් තරගාවලිය ලැබෙන 27 වනදා ආරම්භ වනවා. ඊට තරඟ 3ක් ඇතුළත්. ඒ සඳහා සහභාගී වන ලහිරු තිරිමාන්නගේ නායකත්වයෙන් යුත් එක්දින කණ්ඩායම සහ දසුන් ශානකගේ නායකත්වයෙන් යුත් විසයවිස කණ්ඩායම අද දිවයිනෙන් පිටත්ව ගියා. ඒ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේදී ආගමික වතාවත්වල යෙදීමෙන් අනතුරුයි.
දෙදහස් නවය වසරේදී සිදු වූ ප්‍රස්ත ප්‍රහාරයෙන් පසුව ජාත්‍යන්තර කණ්ඩායමක් සති දෙකකට අධික කාලයක් පාකිස්තානයේ රැඳී සිටීමෙන් තරංග සංචාරයක නිරත වන පළමු අවස්ථාව ලෙස මෙය ඉතිහාසගත වෙනවා. කෙසේ වෙතත් දිමුත් කරුණාරත්න, ලසිත් මාලිංග, කුසල් පෙරේරා, නිරෝෂන් දික්වැල්ල, ඇන්ජලෝ මැතිව්ස් සහ කුසල් මෙන්ඩිස් මෙම සංචාරය සඳහා සහභාගි වන්නේ නැහැ. ලහිරු තිරිමාන්නගේ නායකත්වයෙන් යුත් ශ්‍රී ලංකා එක්දින ක්‍රිකට් කණ්ඩායමට ධනුෂ්ක ගුණතිලක, සතීර සමරවික්‍රම, අවිෂ්ක ප්‍රනාන්දු, ඕෂධ ප්‍රනාන්දු, ෂයන් ජයසූරිය, දසුන් ශානක, මිනොත් බහනුක, ඇන්ජලෝ පෙරේරා, වනිදු හසරංග, ලක්ෂාන් සඳකැන්, නුවන් ප්‍රදීප්, ඉසුරු උදාන, කසුන් රජිත සහ ලහිරු කුමාර ඇතුළත් සම්බර කණ්ඩායමක් තියෙනවා. යංස්ටර්ස්ලා ගොඩක් ඉන්නවා. හැබැයි කිව්වා වගේ බැලන්ස් සයිඩ් එකක් ඉන්නවා. ඉතින් මම හිතනවා අපිට හොඳ තරගයක් දීලා ජයග්‍රහණය කරන්න පුළුවන් වෙයි කියලා. මේක පර්සනල් ඩිසිෂන් එකක්. මම හිතන්නේ ඒවා අපි රෙස්පෙක්ට් කරන්න ඕනේ. සීනියර් ප්ලේයර්ස්ලාගේ ඩිසිෂන්ස් අපි බලන්න ඕනේ. දැන් තියෙන කණ්ඩායමේ කොහොමද අපි ජයග්‍රහණය කරා යන්න ඕනේ, මේ මාර්ගය කොහොමද කියලා අපි හදාගන්න. අපි ඉස්සෙම් බලන්න ඕනේ අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් මොනවද කියන එක. ඉතින් මම හිතනවා කණ්ඩායම ගත්තොත් යංස්ටර්ස්ලට හොඳ ඔපචුනිටි එකක් මේක. මොකද මේ වගේ ඔපචුනිටිස් ගොඩක් හම්බ වෙන්නේ. ඉතින් මේගොල්ලන්ට ඇවිල්ලා ෆෝම් කළා ඒගොල්ලන්ගේ හැකියාවන් ඉදිරිපත් කරන්න පුළුවන් හොඳ අවස්ථාවක් කියලා මම දකිනවා. අපිට මුලින්ම ක්‍රිකට් බෝඩ් එකට කතා කරලා ප්‍රසන්ටේෂන් එකක් කරා අපිට හම්බ වෙන සිකියුරිටි එක ගැන. ඒක අපි ප්ලේයර්ස්ලා 30 දෙනාටම පෙන්නුවා කොහොමද අපිට සිකියුරිටි එක හම්බ වෙන්නේ කියලා. එක්දින සංචිතය හා සංසන්දනය කරන විට විස්ස විස්ස සංචිතයේ වෙනස්කම් දෙකක් පමණක් සිදුව තිබෙනවා. එක්දින සංචිතයේ නායක තිරිමාන්න විස්ස විස්ස සංචිතයේ නොමැති අතර ඒ වෙනුවට තවමත් ජාත්‍යන්තර තරග වරම් දින අනුමැති භානුක රාජපක්ෂ කණ්ඩායමට කැඳවා තිබෙනවා. නවසීලන්තයට එරෙහිව පැවති තරගාවලියේදී විස්ස විස්ස වරම් දිනාගත් ලහිරු මදුසංකද මේ විස්ස විස්ස සංචිතයට ඇතුළත්. හොඳ සූදානමක් තියෙනවා. මොකද කණ්ඩායමෙන් හතර දෙනයි අපේ T20 සංචිතයෙන් ඉවත් වුණේ. ඉතින් නායකයෙක් විදිහට මට ලොකු විශ්වාසයක් තියෙනවා මගේ කණ්ඩායම ගැන. අභියෝගයක් තියෙනවා අංක එකේ කණ්ඩායම පාකිස්තානය කියන්නේ 20-20 මේ වෙනකොට. ඇත්තටම අපේ තරුණ ක්‍රීඩකයෝ දිගින් දිගටම දක්ෂතා අතර හිටියා. නමුත් ඔවුන්ට අවස්ථාවක් හම්බුන්නේ නැහැ. මම හිතනවා මේක හොඳ අවස්ථාවක් වෙයි කියලා මේ තරුණ ක්‍රීඩකයන්ට ඔවුන්ගේ දක්ෂතා පෙන්වන්න රට විශේෂයෙන් මතක් කරන භානුක රාජපක්ෂ, විනෝද් භානුක, ලහිරු මත්සංක ඔවුන් දිගින් දිගටම දේශීය තරගාවලි වල දක්ෂතා පෙන්වපු ක්‍රීඩකයෝ. ආරක්ෂාව ගැන කිව්වොතින් මම කලින් වතාවෙත් පාකිස්තානයට ගියා. ඉතින් ඒගොල්ලන්ගේ හොඳ සිකියුරිටි එකක් තිබ්බා. මම සැහැීමකට පත් වෙන නායකයෙක් විදිහට කණ්ඩායම පාකිස්තානයට අරගෙන යන්න. ඇත්තට සන්තෝෂයි මගේ පළවෙනි සංචාරයේ ශ්‍රී ලංකා ටීම් එකත් ගැන. හොඳ ටීම් එකක් තියෙනවා. මම හිතන්නේ අපිට ගිහිල්ලා හොඳින් සෙල්ලම් කරලා එන්න පුළුවන් කියලා විශ්වාසය තියෙනවා. අපිට ප්‍රූව් කරන්න දෙයක් තියෙනවා. ඉතින් ඒගොල්ලන් යන්නේ නැහැ කියලා මේ අපිට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම හිතන්නේ ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක අපි සෙල්ලම් කරලා තියෙනවා. අපි පාකිස්තානයට ගිහිල්ලා අපිත් පුළුවන් හොඳම දක්ෂතා දක්වන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අපි ටීම් එක ලෑස්ති මම හිතන්නේ මානසිකව අපි හිත හදාගෙන තියෙන්නේ අපේ 10 දෙනෙක් නැහැ කියලා එහෙම හිතන්නේ නැතුව අපි හිතනවා අපේ ඉන්න කට්ටියත් එක්ක අපිට හොඳට කරන්න පුළුවන් වෙයි කියලා. මම හැමතිස්සම කතා කරන දෙයක් තමයි මේ මොහොතේ අපි හරියට කරන්න ඕනේ. මේ මොහොතේ ඉස්සෙල්ලා අපි හිතාගෙන ඉඳලා මේ මොහොතේ අමතක වුණොත් වැඩක් නැහැනේ. දෙරට අතර තරඟ තුනකින් සමන්විත එක්දින ක්‍රිකට් තරගාවලිය එළඹෙන 27 වනදා ආරම්භ වෙනවා. එත් සමගින් ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.